අමතක වේවි කියලා. ඒ හේතුව නිසාම තමයි ඔය රාජපක්ෂලාගෙන් මිනිස්සු ඈත්වෙන එක නවත්තන්න තමයි විමල් වීරවංශය උදේ ගම්මන්පිලයි එළියට බැස්සේ. කවුරු හරි හිතනවා නම් විමල් වීරවංශය උදේ ගම්මන්පිලයි ගම්මන්පිලටයි තියෙන රජයේ පිළිබඳව නැත්නම් ජනාධිපති පිළිබඳව තියෙන ඇත්ත ආවේගයක් එහෙම නැත්නම් ජනතාව ගැන තියෙන මේ ජනතාවගේ පැත්තෙන් හිතලා ඒගොල්ලෝ එළියට බැස්ස කියලා නෑ. උතන ගේම් එකක් තියෙන්නේ. ඔය මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ උමනාට තමයි එදින එළියට බැස්සේ. විශේෂයෙන්ම දැන් මේ දවස්වල මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නිවසේ ශිරන්දි රාජපක්ෂ මැතිනිය වහලවල් උඩ යන්න කෑ ගහනවා ගෙදර. ඇයි මේ මේ කරපු දෙයි නාමල් රාජපක්ෂගේ අනාගතය හදාගන්න විදිහක් නැහැ. ඒ ජනාධිපති සිහිනේ දැම්ම බොද වෙලා තියෙන්නේ. මොකද මිනිස්සු රාජපක්ෂවරුන්ට හෙන ඉල්ලනවා. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙන වෙලාවක ශිරන්දි රාජපක්ෂගෙන් කණක් ඇහිලා ඉන්න නැති නිසා මහින්ද රාජපක්ෂ කරේ විමල් වීරවංශයට උදේ ගම්මන්පිලට ගෙදරින් මේ මේ පක්ෂයෙන් එළියට බැහැලිවරලා බැසිලු විවේචනය කරන්නේ. මොකද ගොඩක් අය හිතනවා මහින්ද රාජපක්ෂයි ගෝඨාභය රාජපක්ෂයි තමයි හොඳටම හොඳම මිත්‍රයෝ කියලා. කියන්නේ හොඳ සහෝදර බැම්මක් තියෙන කියලා. ඒ මහින්ද රාජපක්ෂට වඩා හොඳම සහෝදර බැම්ම තියෙන බැසිලුයි ගෝඨාභය අතර. මොකද ළඟ ළඟ සහෝදරයෝ දෙන්නා නිකොල තමයි ගොඩක්ම මිත්‍රකම තියෙනේ දෙන්න අතර. එතකොට බැසිල් රාජපක්ෂට විරුද්ධව බලවේගයක් පොහොට්ටු ඇතුලේ ඉඳන්ම බයින්ඩ බෑනේ. ඉතින් පොහො ඇමති කන් දරාගෙන බයින්ඩ බැරි හින්දා මිනිස්සු එක විශ්වාස කරන්න නැති හින්දා එළියට බැස්සා. එළියට බැහැලා දැන් බැසිල් රාජපක්ෂට බැනගෙන යනවා. ඔබ නිගමනවත් හිතනවාද මේ කාගෙන්වත් ආරක්ෂාවක් එහෙම නැත්නම් කාගෙන්වත් රැකවරණයක් නැතුව මේගොල්ලන්ට බැසිල් රාජපක්ෂට ඔහොම විවේචනය කරන්න පුළුවන් කියලා නෑ. රැකවරණය දැන් මහින්ද රාජපක්ෂ. එළියේ ඉඳන් දැන් බැසිල් රාජපක්ෂට ඔහොම බයිනවා. බැනලා බැනලිවර වෙලා බැසිල් රාජපක්ෂ ගැන විරෝධයක් රටේ ඇති කරනවා. විශ්වාස භංගයක් ගෙනවා. එයා වයින් කරනවා. ඊළඟට ගෝඨාභය තනි වෙනවා. ගෝඨාභය හැමදාම ප්‍රශ්න එනකොට ඒවත් මගහැරලා ඉක්මනට රට පැනපු කෙනෙක්. ඒ නිසා හමුදාව ඉන්නකොටත් ඒක කරා. ආතතිය වැඩි වෙලා පිටරට ගියා. එහෙනම් අනිවාර්යෙන් ගෝඨාභය මේක දාලා යනවා. ඉතුරු අවුරුදු තුනක් තියෙනවා. මහින්දට අවශ්‍ය නම් පාර්ලිමේන්තු බහුතර කැමැත්ත ගන්න පුළුවන්. මහින්ද කියපු ගමන් හැමෝම නාමල් රාජපක්ෂ කියන නම දාපු ගමන් මහින්ද කිව්වම ආණ්ඩු පක්ෂය හැම කෙනාම ඒකට අත උස්සනවා. ඊට පස්සේ නාමල්ට ඉතුරු අවුරුදු තුන රටේ පාලනය ගෙනියන්න තමයි මේ හදන්නේ. වෙන මුකුත් නෑ මේ හදන්නේ. කවුරු හරි හිතාගෙන ඉන්නවා නම් මේ රටේ මිනිසුන් දින ආදරයට විමල් වීරවංශය උදේ ගම්මන්පිල එළියට බැස්ස කියලා මම මේ කියන කතාව අසත්‍යයක් නම් විමල් වීරවංශය උදේ ගම්මන්පිලට ප්‍රසිද්ධිය මහින්දවයි නාමලෝ විවේචනය කරන්න කියනවා. ඒගොල්ලොත් මේ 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 කරුමෙට සහභාගි වෙච්ච කට්ටියනේ. ඇයි බැසිල් විතරක් බයින්නේ? ගෝඨාභයටත් බයින්න කියන්නකෝ. බැසිල් විතරක් හොඳ නරක් වෙලා පවුලේ ඉන්න අනික් කට්ටිය සුදුන වෙන්න බෑනේ. ඔක්කොම ටික හොරු තමයි. ඔක්කොම කට්ටිය කාලගන්න සෙට් එකක් තමයි ඉන්නේ. ඒ කට්ටියටම බයින්න එපැයි. ඒ නිසා මේක මේ සම්පූර්ණයෙන්ම මේගොල්ලන් මේ ප්ලෑන් කරපු එකක්. ඒකයි මේ ලෙඩ ඇඳේ ඉන්න මිනිස්සෙක් මේ ඉතාමත් වියපත් මේ මහින්ද රාජපක්ෂ මෙච්චර අමාරුව තියාගෙන තාමත් ඔය පුටුවේ රැඳිලා ඉන්නේ තමුන්ගේ පුතාගේ අනාගතය හදලා එයා දේශපාලෙන් අයින් වෙයි. ඒක තමයි මෙතන මේ ප්ලෑන් එක. ඒක මිනිස්සු